හායි හායි බොයිස්, ඔන්න අලුත්ම අලුත් වීඩියෝ එකකින් මං ආවා. ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, යාළුවන්ටත් දාන්න, ෂෙයා කරන්න. එහෙනම් මේ දැන් අද මං ආවේ අලුතෙන් එන බයිසන් ස්කින් එක ගැන කියන්න. දැන් අපි බලමු මේ බයිසන් ස්කින් එක මොකද්ද කියලා. ඔන්න බොයිස්, මෙන්න මේක තමයි අලුතෙන් එන බයිසන් ස්කින් එක. මේක ප්‍රයිම් 7 8 කට්ටිය නම් දැන් තමත් ඇවිල්ලා ඇති ගන්න. එන්න තියෙන බයිසන් ස්කින් එක. බෑක් පැක් එකකුත් හම්බෙනවා, ලූට් බොක්ස් එකකුත් අපිට ගන්න පුළුවන්. මෙන්න මෙහෙම තමයි ඔයගොල්ලන් මැච් එකකට ගියාම බයිසන් ස්කින් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒක අවුලක් නෑ, ලස්සනයි. හරි බොයිස්, බයිසන් ස්කින් එක මෙහෙම පිටේ දිහා මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ ඉවෙන්ට් එක ඔයාලා සම්පූර්ණයෙන් ගන්න පුළුවන් ඩයමන්ඩ් 2000ක් නැත්නම් 3000ක් අඩුම යනවා. ඒ හින්දා දැන්ම ඩයමන්ඩ් ලෑස්ති කරගෙන තියාගන්න. මෙන්න මේ විදිහට තමයි ඔයගොල්ලන්ට බෑග් එකකින් බයිසන් ස්කින් එක ගද්දි පෙන්වන්නේ. මේක තමයි කිලින් ඉෆෙක්ට් එක ඒකේ. තව මේ බයිසන් එක ගද්දි අපිට සවුන්ඩ් එකකුත් ඇහෙනවා. ඒ අවුලක් නෑ, මේ බයිසන් ස්කින් එක සුපිරියක්. මෙන්න මෙහෙම තමයි බයිසන් ස්කින් එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. අදට තියෙන්නේ මෙච්චරයි. තවත් අප්කමින් ඉවෙන්ට්ස් මං ඔයගොල්ලන්ට ගේනවා. එහෙනම් ඒවත් බලන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් කොල්ලා ගියා. බායි.